सितुनामी पुता रे दुल को मले बाइंग इने किएरा हिना मुना कत्ते मने मी तैगी गांडा आवित बाइंग अतर रात दिन द दाखनु अतरे वांगा ते दीपो या तीन ना इसे आपी हिना आविलाई मो आपी दाई हिना आविंड तमाई दाई पुलाम विला तीन मी विला हो अतरे मामा मितने माव मे नटूम कांडा मा कि बेर गाला इकन इनकोट अभी मम्मी इंदगन इनकोट अतम मट इतना मंग मेक कोहिंद मगे मे जीवित गमन पटांगा कोहिंद मम्मे मे दूल पुता रट मे विस्तरी किया आदरणीय दिमाउपी अंट कोहमद मगे अम्म तागन किया केला कल्पना करा कोहिंद मेक मम किया अतम द्वे पुते लुकु विस्तर आख्यवा मे सोयूर्य चित्रपट आखे मगे लुकु विस्तर आख पलवना नमूत आवे मुद मालगुडी निमे आवे भूम अमार मम एतर मम मगे कथा गुणुकर हदन मे दूलपुता लट आदर्श आखला मे आयतने शक्ति अक्लबादेन मे दिमाउपियांट यम किसी गौरव अक्लबादेन मम हितुआ मगे मे केटी कथाव मम गुणुकर्णवा केव एतरम मम मगे ताता एंदु महाने मगे ताता एंदु महाने ताता वेडकरे हैदरा मेरी सामागे मे कुलंब अभी नमदेन कुगें युक्त पाउल के दरिद्रता अंत आसरण तत्ट पत्ते पाउल कभी अभी गमे इंदला कोटेने गेवाल वल्टे अभीला उंगा कभी आबासे रबला ये दुपिंदा दे आद देंग में अभी त्यागी बेदा देने कोट अपे में देमल अपे श्रीलांकी हितवाद दरुआंट अपे श्रीलांकी हितवा दरुअंट ये त्यागी बेदा देती मट मतकुना मे अभी कोटेने काशे टिवाते अभी हिटी एक हिटपु दारु अपे तेक मुस्लिम बर्ग सिंगल देमल सैमला मेकम अपे वाते हिटिया अभी तो उदट सामूहिकते पुरुदूना मम मगे ताता मम हिताने ताम शक्ति संपन्न पिये इतुमा सतिये पाड़िये गाते सुमाने पाड़िये गाते सुमाने पाड़िये अरगेन सुमाने ते देवाल सलसुन करा हाल मिच्चराय पोल मिच्चराय सीनी तेकोल मिच्चराय अपिट खंड देने मिच्चराय अद दवस मट पुलवा मिच्चराय ए विदिर सलसुन करा एनिसा मेरण काम में या सत पहाकत नाय उन्ने कुछर दुप्पा तुला उधर सैलसुम करा अभी तो तेक पुलवांगुना ऐतरम में अभी इगन गाते कोटे ने गुणानंद विद्या ने अपे दक्षता व्यान अंधुना गांडा अम्मट ता अत्ता ट खाले ने तिबुना तिबुने ने एक गुलांट खालिया एक गुलांट तिबुने अभी तो खंडे बुंडे देने कोहमदे अभी तो अंधुम पहलंधुम लबा देने कोहमदे अपे अद दवसे जीवित गेवेन्नी कोहमद केन एक होयांड वितरमाय एगुल मुनक्का दैनगन तिबुने नै इतिं मम तमाय कोटेन गुणानंद विद्यालय मे केक देवाल वलट दक्षता पेन्नुवा केक देवाल वलट इतिं मट होंदट मतकाय मगे पंति भार गुरुतुमियक् हिटिया एन मार्गरेट पेरेरा गुरुतुमी मे गुरुतुमी तमाय माव गुआन जुड़ी लामा मंडपेट इकर गए करुणारत्न अभियशेखर अय्या लामा मंडपेट एक दास नमसिय पनस्तुने और उद्धाया मगे वायस दैंग होयागा नमी कित क्यूआ ने मामा एक दास नमसिय हतलिस्तुने अगोस्त माँ से विसी तुम इंदाई पुदूने मामा दैंग मिहे मिर्चिया ने मांगा उर्दू हत्ता है कुत्ती बराय वायस मामा इतने ए कुड़ा काले ए टीचर मावे करगने गिए या मैं दूंगा दल दूंगा
අපිට මේ තිබුණේ නැහැ හොඳ සපත්තු මේ පුතාලා දානවා වගේ ඒ කාලේ තාත්තට තිබුණේ නැහැ ඒවද අරන් දෙන්න ඒ කාලේ තිබුණා මේ කට සෙරපු කියලා සෙරපු જાතියක් ඔය අම්මල තාත්ත ගන්නව ඇති කට සෙරපු 730යි 750යි 760 තමයි වැඩි මේක පාට පාට තීන්ත ගාලා තියෙන ඕක තමයි දාන් යන්නේ සපත්තු සපත්තු මේස් දාන ඇති තියා මම නම් දාගෙන ගියේ කට සෙරපු इत मैं टकास्टास्टास्टास् गल सदना कट सेरप उन्न कट आये ताम मगे आलू हलो कट्या कील मट कथा करना कट्टे आये टीचर सपा तो दिखा दया हेदवा लमा मंडी पेट अरंग गुआनी तुम लंग कर लदला दूर इतिंग ගිහිල්ලා කරුණරත්න අබේසේකර අයියට මාව බාර දුන්නා. ඒ කාලේ පුළුවන් දක්ෂතාවයක් තියෙන කෙනෙක්ව ගිහිල්ලා බාර දෙන්න පුළුවන්. ගිහිල්ලා මට මගේ අනාගතේ අතීතේ හොඳට මට මතකයි. වසර 76ක් පහ වුණාට ඒක හොඳට මතකයි මට. ගිහිල්ලා කරුණරත්න අබේසේකර අයියට කිව්වා පුතේ සර් මේ ළමයා අපේ ඉස්කෝලේ බොහොම දක්ෂ ළමෙක් हरी दुप मैं आठ पुला उदाव कर गुआन दुरी रामा मंडपेती हिटिया हिमे निकाम निकांग हिटिया अवस्था तिबुना ओ मतील एक दवसा अवस्था वा दुनना उपगी पामुल संदुंगा साक्वी सुवंद मलिन सरसिन्नम बुदु साधु बुदु साधु संदुंगसाक विन्नम मम समन्वेलाक विन्नम केला क्यों हुआ और उसे दहाय आए අවුරුදු 10යි. දැන් ළමා මණ්ඩපයේ දැන් මං ඉතින් ඉන්නවා අවුරුදු ගානක්. හතරක් විතර හිටියා. දැන් මේ ළමා මණ්ඩපයේ සින්දු කියමින් ඔහොම ඉන්නකොට අමරදේවස ගුවන් විදුලි වැඩ. එතුමා එහෙ යනවා මෙහෙ යනවා මේ අපි සින්දු කියනවා බලනවා ඔහොම කාලයක් ආවා. ඔහොම ඉන්නකොට එතුමාට හම්බුණා ලංකාවේ පළවෙනි වර්ණ චිත්‍රපටිය. दशमसी हेट देखी हेट हाथ रे चित्रपटी आवट आप हेट देखी सिंधु की इतुमाट हम बीच पलविनी चित्रपटी श्रीलंका वे पलविनी वर्ण चित्रपटी मे किसीम के दानी माव तोरगत्ता इतुमा मे चित्रपटी गीत गायना करा मतकनी पुतालटने गलन गंग की जीविते दयालु लोक मिहिर पता आदरी लपालू नटे गंग तेरे उन्नोम क्यों आई थी एकदा समझी हट देखी आदत गुआन विदुरी है मैं तैनमती इन्हें इदा किए पुए पटिगत की रही मैं ओ मे इनकोट गुहन विदुलेना मे अद दकी रियालिटी शो दकी पुते रियालिटी शो मिन्न मेहम तारंगी अतिब गुहन विदुले एक क्यूवे आशी गीत तारंगी एक टिंकी टीन का दी मैटीर तमाइ ये वेड सटाण कले आर्यसेन मिल्लवितान आरचिकेन निष्पादक तुमा तमाय वर्षटान मेहवे मे तारंगे अतिगुण ती तारंगेट अभी वट देख तुन किदी पत्ला अंतिम तारंग कला ममाय विट रत्नायक तारंग कली मम दीना मम एक विट रत्नायक देख
ඊට පස්සේ මොකද ඒකෙන් වෙන්නේ පළවෙනි දිනපු එක්කිනාට හම්බ වෙනවා බොම්බායට යන්න අවස්ථාවක් ටිකට් එකක් දෙනවා බොම්බායට යන්න ඉතින් එතකොටත් පොඩ්ඩක් මොලේ තිබුණා මට ඉතින් මේ මොනවා හරි අදාගෙන දේවල් යන්න ඉතින් මම තාත්තට කිව්වා අනේ තාත්තේ අපි මොන දකින්න බොම්බායක්ද අපිට බොම්බායක් අපි දන්නේ නැහැ අපිට යන්න දන්නේත් නැහැ අපිට එහෙම එකක් නැහැ අපි ගිහිල්ලා මේකට මේ යන බියද මේ මහත්යලගෙන් ඉල්ලමු සල්ලි එතකොට අපිට මොන හරි දෙයක් කරන්න පුළුවන් කියලා ඒ ගමන තාත්තකෝ ඉතින් ඔහොම දෙයිද බං අපි දන්නේ නැහැ කියන්න කියලා ඒ තැනට ඒ ආයතනයට ගියා ඔය මේ කොටුවේ මේ ඔරලෝසු කණුව ළඟ ගිහිල්ලා ඉතින් මමම තමයි පැනලා කිව්වේ මහත්යලට මාව අඳුරගත්තා ඉතින් තරඟෙන් දිනලානේ මම මං කිව්වා මේ මහත්ය අපිට බොම්බායට යන්න අපි දන්නේ නැහැ අපිට ඒක එපා අපිට අපි හරි දුප්පත් අපිට පුළුවන් නම් මේ මේකට සල්ලි දෙන්න කිව්වා ඒගමන කීයද සල්ලි දුන්නා මට ඇත්තටම ඒක තමයි මතක නැත්තේ සල්ලි දුන්නා කිසි දෙයක් ඒවා මේ ඇහුවේ නැහැ සල්ලි දුන්නා ඒගොල්ලෝ ඒගමන ඉතින් හරි ආසයි තාත්තටයි මටයි ඉතින් මං කිව්ව තාත්තට තාත්තේ අපි දැන් මොනාරි හොඳට කමු දැන් අපි හිමේ දේවල් කාලා නැහැ ඒ ගමන අපි ඔය චතම් වීදියේ තියෙන තැනකින් මට හොඳට මතකයි එළවලු රොටියක් කාලා සරුවත් බිව්වා මාර ආසයි කටාස් කටාස් කියලා රයිස් කැට දාලා සරුවත් හදනවා හොඳ සරුවත් එක බිව්වා බිව්ලා දැන් එන ගමන් තාත්තට මං කියනවා මොකද අපේ තාත්තා මේ තාත්තා ටේලනේ තාත්තා ඇඳුම් මාන්නේනේ තාත්තා ඒ ඇඳුම් මදින්නේ මේ අඟුරු විස්තරිකේ දැන් ඒවත් දැන් නැහැ නේද දීපාල් දැන් ඒවත් නැහැ අඟුරු ඉස්තිරිකේ අඟුරු අරන් එනවා සල්ලි වලට ඉතින් චූටි උණ බම්බු කෑල්ලක් මෙහෙම තියාගෙන ඒ අඟුරු දාලා තාත්තා ඉතින් පිඹිනවා ගින්දරේන්න තාත්තගේ කොණ්ඩේ මුළුයේ ඔක්කොම මුළු ඇඟේම දුම් අර කුඩු යනවා හරි දුකයි අපිට ඒක බලන්න ඒකෙන් තමයි මදින්නේ කෝට් මේ සේරම දේවල් මදින්නේ ඔකත් මට තිබුණා පොඩ්ඩක් ඔළුවේ මේක මං කව තාත්තට මේ තාත්ති අපි ඉස්තිරිකයක් ගමු කියලා සල්ලි අම්බෙලානේ ඉතින් තාත්තා කොම්බට පිස්සුද මේ ගේ ලයිටුත් නැහැ කොහෙන් ඉස්තිරික ගන්නද කියලා එයා අපි කො ලයිටුත් ගමු ඉතින් ඒ සල්ලි වලින් ලයිට් ගත්තා තාත්තට ඉස්තිරිකයක් ගත්තා සුමානේ දෙකකට දෙකකට හොඳට කණ්ඩ ගෙනාවා කෑම මාළු අර මම ගෙනාවා ඉතින් හොඳට කණ්ඩ ගෙනාවා ඊට පස්සේ තාත්තට උණු වතුර බෝතලයක් ගත්තා මොකද අම්මා තාත්තා අත් වැඩ කරද්දි රැට මේ තේ කෝප්පයක් හදලා තියෙනවා වහලා ඉතින් තාත්තා රැවෙනකම් වැඩ ඉතින් අපි හොඳටම දන්නා මේ සීතල වෙච්ච තේ කෝප්පේ තමයි තාත්තා බොන්නේ උණු වතුර බෝතලයක් ගන්න කිව්වා තාත්තට උණු වතුර බෝතලයක් ගත්තා අරගෙන ඉතින් ඔහොම ජීවිත ගමනක් අපි ආවා ඉතින් හරි හරිම දුක්ඛදායකයි. ඉතින් දැන් තාත්තා හයිද්‍රාමණි සමාගමෙන් තමයි මේ වැඩ කරේ. ඉතින් තාත්තා කෝට් මහලා ඉතුරු වෙන සමහර කෑලි හොඳ රෙදි ඒවා. ඉතින් වත්තේ අපේ කාෂේටි වත්තේ චූටි චූටි පුතාලා හැම ඉන්නවා. ඉතින් ආ තාත්තා ඉතින් ওই එකක් මහලා මොන හරි කලිසමක් මොන හරි වහලා මට තමයි කියන්නේ පුතේ අන්න අහවල් තැන අහවල් ඉන්නවා පොඩි එකෙක් එයාට මේ කලිසම හරියනවා ඔයා ගිහිල්ලා කියන්න මේක විකුණගෙන එන්න කියන්න මේ හොඳම රෙදි මේ දාලා තියෙන බොත්තම් හොඳම බොත්තම් මේ බකල් එකක් පෙන්නලා කියන මේ බකල් එක හොඳම බකල් එකක් කියලා කියන්න කියලා යනවා ඉතින් ගිහිල්ලා ඉතින් මම ඉතින් ඒ යන්නේ තැන්ට යනවා අපි ගෙට ගන්නෙත් නෑ ඇත්තටම අපි ගත්තේ නෑ ගෙට ඒගොල්ලෝ ඒ අය පස්සෙන් බොහොම හෙට්ටු කරලා අපි ඒක විකුණනවා. ඉතින් ගිහිල්ලා හරියට කියනවා මහත්තයා තාත්තා කිව්වා මේ මේක මේ හොඳම රෙද්ද කියලා. හොඳම බකල් එකක් මේ දාලා තියෙන්නේ කියලා. උඹ කොහොමද ළමයි ඔබ දන්නේ කියලා කියනවා. ඒ උනට කියනවා අපි. තාත්තා කියන එකනේ. ඉතින් සල්ලිත් මේව කරලා අරගෙන ඇවිල්ලා ඔන්න ඔහම තමයි දුවේ පුතේ අපේ ජීවිත ගමන අපි ගෙනිච්චේ මේ විදියට. අපේ පවුලේ නමයි. අපි ඔක්කොම අල්ල හොඳට ඉගෙන ගත්තා. සේරමල්ල ඉගෙන ගත්තා අපි හොඳට
मगे लुकुम अय्या कोटे शांत बेनडिक स्कूल अद मम भूम अमार मट इंग्लिश भाषा मगे अय्या हे इंग्लिश कार्य गे स्कूल मल दी इक नंगे कुय प्रिंस कॉलेज के कॉलेज कोटे कुमार विद्यालय के लिए ममाई अखाई तब नंगी के गुणानंद विद्यालय ये तम अपी हे सिरतिरतीन्वा पुर्दुनवा हे गुरुवर हरियट अपीट सलकुआंदर अपीन गाता है मोम इगन अभी पुलवांदे वाली अभी अपे वेड गिनी अभी अभी सरसुम कर देवा अत्र आड़ोमी मगे गीत कला मेहम विना सुने के एंदूम मेहम विना सुने के वब सरल उने कोहमद के मे अत्र अद्धकी मे अभी दी अभी दखा पंति परतरे दखा उस पहाद बेदे दखा खंड नी मिनसु दखा एगोल सालकन विधिय दखा उगत का मट रेकियावाक नति काम दखा उगत अट हरियट सलकुमाक नति भव देन गाता मे हुआ देवाली गन गाता ये निशा मगे सरलगी वेडसटान वलट पावा मम हुआ देवाल ए पीरीबंद के अंड गाता सिंधु के अंड गाता हेम ते निशा मम ये दख देता मैं हुआ देवाल वलिंग करी देवल गेनिचि श्रवण आराधना के लिए वेडसटा नकला सत्य गीते के लिए वेडसटा नकला सत्य गीते आदरे प्रति गुडा कथा करा एवा तभी देखा एवा तभी देखा आदरे बिंदे ने एवा लमा यादरे करला उलू नरकला यम यम अकट्यूत करना अवस्था ये तो कुट दिमाउपिया नतरतिबुनु ये प्रश्न मेवा हुआ देखा देखला ये सत्य गीते आदरे सुंदरत्व आदरे वेदनाव आदरे तीन काटुक भाव मे सीएलु दे टैंकरला कि अंड गाता सत्य गीते प्रसंग इट पास पवन करा पवन पवन करे मरण आते त्यागन मरण आते त्यागन करे अत्र मापीट हेम भयाक तिबुने अत्र मापी गिनीच चिंतने उड़ अपीट भयाक तिबुने अपी अपी पवन करे रटेम देखा तरुणी इंट तिबिच असहानी दें पुताला लुकु अध्यापने अदार ला मैं तैंट एविला दें उतनिंग यहाट पुताला गे अत्वेल दें मैं आयतने इदिर्पत्ते लाती है ना ඒ කාලේ හිම ඒ වහුඟක් අඩුයි ඒ නිසා ඒගොල්ලන්ට තිබුණා වේදනාව ඒගොල්ලන්ට තිබුණා පීඩනයක් අවි අතර ගත්තේ ඒකයි ඒගොල්ලන්ට තිබුණා ප්‍රශ්න ගොඩක් ඒ නිසා අද පුතාලා හිම වෙන්නේ නැහැ පුතාලාට පුළුවන් හොඳ විදියට අඩිතාලමක් හදාගන්න උගා දේවල් තියෙන නිසා ඉතින් අපි පවන වගේ ප්‍රසංගයක් කරපු නිසා මම හිතන්නේ දේශපාලනේ නියලි ඡායගෙනුත් අයත් බුද්ධිමත් පිරිසක් රාජ්‍ය සේවකයනුත් සිවිල් සමාජයත් ඒ ඔක්කොමල්ලා ඇහැරලා බැලුවා මේ ගීතේ මොකද්ද මේ කියන්නේ කියලා ගීතේ කියන්නේ මිනිත්තු 2යි 3යි අපිට පුළුවන් වුණා දේවල් කියන්න ඉතින් ඒ නිසා තමයි අද අපි මේ තත්ත්වයට ඇවිල්ලා අපිට පුළුවන් වෙලා තියෙන්නේ මෙහෙම හඬක් නගන්න හඬක් නගන්න. ඒක තමයි මම හිතන්නේ අපි අපි අපිට පුළුවන් වෙච්ච දේවල්. දැන් අපි වේලක් කර වේලක් කෑවේ. අපිට තිබුණේ නෑ එහෙම දේවල්. වේලක් කර වේලක් කෑවා. අපේ යාළුව අපිට උදව් කරා. පන්සලේ හාමුදුරුවෝ උදව් කරා. අපේ කොටේනේ පල්ලි ස්වාමීලා උදව් කරා අපිට. ෆාදර්ස්ලා උදව් කරා. උගා දේවල් අපි අපි ලබා ගත්තා. ඒ නිසා මම හිතන්නේ අපි ජීවිතේ විශ්වවිද්‍යාලේ නොගියට ගොඩක් අත්දැකීම් ලබා ගත්තා. ඒ නිසා උගක් පුළුවන් වුණා දැන් අර කිව්වනේ මම මෙහෙම කැසට් කරා මෙහෙම CD කරා එහෙම කියලා
ඉතින් කැමති වුණා මම මේ දේවල් කරන්න. දැන් පුංචි ගාක් සංවල ගියාම පොඩි ළමයින් අපේ පුංචි ඉංග්‍රීසි හොඩියක් අපිට තියෙනවා. හොඳ ඉංග්‍රීසි හොඩියක් තියෙනවා. අපිට සිංහල හොඩියක් නැහැ. ඉතින් දැන් ඕක කොහොමද කරන්න කියලා මහාචාර්ය සුනිල් ආරියරත්නත් එක්ක කතා කරලා සින්දුවෙන් හොඩියක් කරා. අකුරු 32ක් ඉගැන්නුවා සින්දුවේ. ආ ආ ඊ ඊ ඌ ඌ ඒ ඒ ඕ ඕ ආ ආ ඈ ඊ ඊ ඌ ඌ ඒ ඒ ඕ ඕ කගජ තඩන තදන පබම යාර ලව සාහල අං අකුරු 32 මේ සින්දු ඉගෙන ගත්තාම හොඩිය පුළුවන් අපිට පුළුවන් ඉතින් ගොඩක් දේවල් ඒ ඔය සංගත තැටින් කරා ළමයින්ට අපි අර दुवल पुतालावा अपे द्रविड समाजे आवाहम मट हरीर मतकुना अपि पवन प्रसंगे करला अपि जीविते बेरगांड इंदियावट पैन लगिया इंदियावे वंदना नड अपि खांड वोंड दुन्ना उदव करा हिंगान वगे गीला हिट्या अपि एहेदी दैन निकाम इंद बेरिनिसा अडयार कियन नगरे जनगायन द्रविड जनगायन इगनगनावा बैने इगनगनावा मेहे पुत्पात साका पवत्तला एक अभी किव्वा अभी मे द्रविड समाज तेक आलवेन्नोने अभी एगुलांगे बासा इगनगन्नोने मे मित्रत्वे अतिवेन्नोने मे मित्रत्वे मेम पलुदुवेला तियन्ने देशपालने निसा ඒගොල්ලන්ට ඕන ඕන දේවල් ඒගොල්ල කරලා ඒගොල්ලන්ගේ බලය රැක ගන්න නිසා මේ සාමූහික සමගියට වැටක් බැඳිලා තියෙනවා. ඒ නිසා මේක අවශ්‍යයි. ඒ නිසා දෙමළ ජනගී සංගත දැටියක්ම කළා. ඒ රන් සීනෝ කියලා දෙමළ සමාජයෙන් සම්මානයක් දුන්නා මට. කරා. ආරාරෝ දන්නද පුතාලා නේද ඉන්න අය අරීරරෝ ආරාරෝ අරීරරෝ වචන අර්ථ මුකුත් කියන්නපා ඉදිරණි වෙල්ල වඳ එන්නු යුරේ කන්නුරංග සඳිරණි වෙල්ල වඳ සඳනු මේ කන්නුරංග ආරාරෝ අරීරරෝ කියලා කිව්වා ඉතින් මේකෙත් ඉතින් දෝෂේ දැක්ක අපේ අය වචන වැරදි කිව්වා මේම කියන්නේ ඇයි කියවුවා සිංහලේ ලකුණ නන්දමාලි මේවා මොකටද කියන්නේ අපි කිව්වා අපිට ඕනේ එක කරන්න මම හිතන්නේ අපි කාලෙන් කාලට අපි මේ මේ ගීතෙන් අපි යමක් කළ යුතුම වෙනවා कल युतम वेनो आप मुखद गीते किलकियाम मिनसुगे हदवतट बिंदीन वेटेन देव दी अयान कियान लोट मैन किल किव्वा एक किव्य अंतिम मे उम उर्वरियान पुलवा खासी पनम हिटी हटी सतुरोगेन अति रहसे පුතින් පතින් ලද දනුමේ ධනය සදාකල් සුරකේ ඥානය වඩන්න කාලය ගෙවන්න එන්න මගේ මල්ලි එන්න මගේ නංගි කියලා කිව්වා. ඒක අපි කිව්වේ ඔක්කොම උරු අරන් යන්න පුළුවන්. tamun ඉගෙන ගත්ත දේ ධනය ඒක උරු අරන් යන්න බෑ. එනිසා පුතාලා මේ අද ලබාගත්තේ ඉහෙළම ධනය
ඉහළම ධනෙ ලබා ගත්තේ. අපි අපේ ජීවිත ගමන අපි මේ ගෙනාවේ උඟක් ස්ව උත්සාහයෙන් ගෙනාවේ. අපිට මේ මේ ආයතන වගේ දේවල් උඟක් උදව් කරන්න හම්බුන්නේ නැහැ. මම ඒකයි කිව්වේ අපිට පන්සලේ හාමුදුරුවරු උදව් කරා කියලා. මට මතකයි එක පාරක් ඉස්කෝලේ පාසල් ඇඳුම් වලට රෙදි දුන්නා අපේ කොටේන පන්සලේ දීපදුත්තාරාමේ. පෝලිමක් තිබුණා ටික පෝලිමක්. මායි අක්කයි තීම් පෝලිමේ ඉඳලා අපේ ළඟට එනකොටම රෙදි ඉවරයි. පෝලිමේ පෝලිමක් ඉවරයි රෙදිත් ඉවරයි. හඬා වැටුණා අපි. හඬා වැටුණා. පස්සේ අපිට හාමුදුරුවෝ ඉතුරු ඔක්කොටම මේ දැන් ওই දීපාලා මේ ඔගොල්ලෝ දුන්නේ ඒ වගේ ඔක්කොම දුන්නා අපිට. ඉතින් අපි අපි ඇත්තටම එහෙම අපි ආව ගමන ඊටම ශක්තිමත්. ඒ ආව ගමන ඊටම ශක්තිමත්. අපි දැන් ලুকু මුදලක් අම්බ කරලා නැතුණට ඕගොල්ලෝ අම්බ කරලා තියෙනවා ඕගොල්ලන්ව. ඕන තැනක අපිට යන්න පුළුවන් සත්ත පහක් අත නැතුව නුගේගොඩ මට සත්ත පහක් අතේ නැතුව යන්න පුළුවන්. ගිහිලා හොඳට මොන මොනවාරි අරගෙනත් එන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලෝ ඉන්නවා අපිට. ජනතාවක් අපි අම්බ කරලා තියෙනවා. මම හිතනවා ඒක තමයි අපි ඉතින් හුඟක් අය අහනවා. ඇයි මේ සුදු මාඳින්නේ? අපිට නැහැ. නැහැ. ඉතින් මේවා අඳින්න ගත්ත. ඇයි ඔර්ලෝසු දාන්නේ නැත්තේ? ඇයි අරක දාන්නේ නැත්තේ? ඇයි ඔහම අහනවා? ඉතින් මේ අපිට තිබුණු විදිහට අපි ඇඳා. ඉතින් සරලකම එහෙම පුරුදු වුණා. දැන් බෑ. දැන් රත්තරනින් සාරියක් දෙනවා කිව්වත් බෑ. මේක තමයි සාරිය. ඉතින් ඕක තමයි ඒක ඒක තමයි මම හිතන්නේ අපේ පැවැත්ම එතනයි. අපේ ජීවිතේ පැවැත්ම එතනයි. ඒ නිසා අපිට අපි සැලසුම් කරලා තියෙන විදියට අපිට මේ ජීවිතේ ගෙනියන්න පුළුවන්. දැන් මට මතකයි ඉස්සර මේ අපේ වත්තේ කාෂටි වත්තේ හරියට යනවා. කෑම බීම යනවා, අරවා මෙවා යනවා. අපි තාත්තගෙන් ඉගෙනගත්ත ගොඩක් දේවල් අපේ ජීවිත පාඩම්. ඉතින් යනවා සෞකංජි කාර්යය යනවා, හැලපකාරයා යනවා, වඩේ කාර්යය යනවා. හරි මාසයි. ඉතින් මොනවා කරන්න දිල්ලන්න බෑ. ඒ තාත්තගේ සතියේ පඩියටනේ ඔක්කොම තිබුණේ. ඉතින් කෙලින්ම තාත්ත කියන ඉල්ලන්න එපා කිසි දෙයක්. අද මට දෙන්න බෑ. කොච්චර හොඳද කියලා බලන්න. ආයි මට හොඳට මතක තිබුණු එක මේකක් තමයි. අපේ ගේ ළඟ මේ තාත්තම ඔය ඇට විසි කරලා ගස් යබු ගහක් පැලවෙලා තිබුණා. ෂෝක් පාට ගස් යබු ගිරියක් ඇවිත් තිබුණා. කහ පාටට පුදුම ලස්සනක්. කොහෙන්ද අපිට ගස් යබු කණ්ඩායම් වෙන්නේ? ඉතින් තාත්තට අපි කිව්වා ඉතින් ඔක්කොමල මේක කඩන් එන්න කියලා. ඉතින් තාත්තත් ඉතින් අර චූටි ඉරිමග තියලා උඩට නැගලා බලලා අපි ඉතින් අපි වඳුරු රැලක් වගේ අපි යන්න ඉන්නවා යට. තාත්තා මේ කඩා එනකම් බැස්සා නිකන්. ඒක කුරුල්ලෝ විදලා ඒක කුරුල්ලන්ට තියන්න. ඔන්න තාත්තා කියපු දේ. ඉතින් නම් අපිට හරියට තරහ ගියා. පස්සේ අපි ජීවිතේ දැනුවත් වෙලා අපේ වයස මෝරලා අපිටත් දරුවෝ ලැබිලා විවාහපත් වෙලා නොයෙකුත් අවස්ථාවල් වලදී අපිට ඔන්න තේරුණා ඔන්න තාත්තා ගෙනා ධර්මේ. දැන් තාත්තා හැමදාම අපිට බෙදලා දෙන බත් ටික විතරයි. ආයි බඩගිනුණත් ඉල්ලන්න බෑ. නැහැ දෙන්න. ඉතින් තාත්තා හැමදාම බත් කන්න කියලා බත් මිට මේ මේ පිඟානේ අයිනේ තියෙනවා. අදටත් අපි පුරුදු වෙලා තියෙනවා ඒක. සතෙකුට දාන්න එකතු කරන්න තියෙන. අපිට අදටත් පුරුදුයි. ඉතින් මම ඇත්තටම මම පොඩ්ඩක්වත් සැලෙන්නේවත් ලැජ්ජා වෙන්නවත් නෑ පුතේ දුවේ මගේ මේ ජීවිත කතාව කියන්නේ. මම ඒකෙන් ලබාගෙන තියෙන පන්නරය තාම වටින පන්නරයක් මම ලබාගෙන තියෙනවා. මොකද අපි පුතාලා දුවලා හොඳට තීත්‍ය තීතර ගන්න. අපි බොරුවක් කිව්වොත් බොරු 10ක් කියන්න ඕනේ ඒක හදන්න. ඒක හදන්න බොරු 10ක් කියන්න ඕනේ. 953 බුදු සාදු සින්දුව කිව්වා කියලා මට මතකයි. එතකොට මම 43 ඉපදුනා කියලා මට කියන්න මට හයියක් තියෙනවා. අපි ජීවත් වුණේ මෙහෙමයි කියලා කියන්න අපිට හයියක් තියෙනවා තවමත්.
මගේ තාත්තා ඇඳුම් මහන්නේ කියලා කියන්න මට හයියක් තියෙනවා. ඉතින් කොච්චර වටිනවද අපේ ජීවිතේ? මොන තරම් වටිනවද? එකම දුක අපි අපේ හොඳ කාලේ මේව බලන්න අපිට තාත්තා හිටියෙත් නෑ අම්මා හිටියෙත් නෑ. ඒගොල්ලන්ගේ ඒගොල්ලන්ට හොඳට සලකන්න අපිට බැරි වුණා. ඒගොල්ලෝ අසනීප වෙච්ච වෙලාවේ හොඳට බෙහෙත් හේත් දෙයිලා හොඳ තැනක නවත්තලා බලන්න අපිට බැරි වුණා. ඒ දුක අපේ මරණකම් අපේ තියේ. අපේ හොඳ හරිය බලන්න බැරි වුණා. නමුත් අඩිතාලම දැම්මා අපිට හොඳට. අඩිතාලම මේ ආකාරයට දැම්මා. ඉතින් මම මේ ටහට කතා කරන්න යන්නේ මම මාව ප්‍රධාන අමුත්‍යෙක් හැටියට මෙහෙම ගෙනියන උගාක් තැන්වල මට ඇත්තටම මට මගේ දේ කතා කරගන්නත් බැරුව යනවා. මමම හිතනවා කොහොමද මම මෙහෙම මතු වුණේ මේ විදියට මේ නැටුම් අරන් ගිහිල්ලා බෙර ගාගෙන ගිහිල්ලා මෙහෙම එකතු වෙලා මේ වගේ සභාවකට ගෙනල්ලා මෙහෙම පිළි අරගෙන ඉන්න මේ දුන්නද මෙහෙම ජීවිතේ මෙහෙම වෙනස් කරාද? මම මගේ එයාෂිප් ජීවිත තරගේ මම පළවෙනි වෙලා මම සල්ලි අරගෙන මෙහෙමයි මෙහෙමයි කෙරුවේ කියලා පත්තරේ දැම්මාම වික්ටර් රත්නායකත් ජනප්‍රිය නෑ මාත් ජනප්‍රිය නෑ ඒ කාලේ වික්ටර් රත්නායක මට ලොකු ලියුමක් එවලා තිබුණා. එයා ලියුම මට තාම තියෙනවා ඒ ලියුම. එයා ලියලා එව්වේ මම දෙවෙනි වෙච්ච එකට හරිම කැමතියි. එයා ලියලා එව්වේමයි. මොකද මං එයා පළවෙනි වුණා නම් මට එක් කරන්න හම්බෙන්නේ නෑනේ. එයායකට මට ආශිර්වාදයක් කරා. ඉතින් හරිම සන්තෝසයි. ඉතින් ඔබ හැමතෙම ස්තුතියි දීපල්. ඔබත් ස්තුතියි අපේ අද්වානි මහත්තයාට මේ විස්තරේ කියන්න. ඇත්තටම ඔබ මම ඒකත් කියන්න ඕනේ. අපිට ඉංග්‍රීසි අධ්‍යාපනය උඟක් අඩුයි. අපිට හරි දුරයි ඒක. මොන යම් හේතුවකින් හෝ අපි මේ ගානට මතු වුණා ඇති. ඉතින් අපිට හුඟක් ඒ වලදී අපිට සම්බන්ධතා පවත්ව ගන්න හුඟක් අපහසු වෙනවා. එතකොට අපිට දැන් අද්වානි මහත්තයාගේ හිත ඇතුලේ තිබුණේ මම හොඳට වටහා ගත්තා. නමුත් මට ගොඩක් යාට කියන්න දේවල් බෑ. මම දන්නේ නැහැ කියන්න. ඉතින් නිකන් කඩුවෙන් බෙල්ල කපා ගන්න ඕනේ නැහැ නේ. ඉතින් මම දීපාලට මේ ඉන්න නටක මේ මං කියලා දෙ කියලා දෙන්න කියලා. ඒකටත් මම ලැජ්ජ නැහැ. ඒකටත් මම ලැජ්ජ නැහැ. මම රට යනකොට මං කියනවා මට ඉන්ටර්ප්‍රිටර් කෙනෙක් දෙන්න. මෙන්න මට මේ කතා කරන්න තියෙනවා. ඉන්ටර්විස් තියෙනවා එහි මේ ඔයගොල්ලන්ගේ BBC අරේනේ. ඉතින් අපිට බැරිදී අපිට කරන්න බෑනේ. කියන්න පුළුවන් එකක් කියන්න පුළුවන්. දැන් මම මගේ සියලු දේ අවසන් කරන්න යන්නේ මම මීට අවුරුදු 25කට ඉස්සෙල්ලා ළමයින්ට සින්දුවක් කිව්වා සරුංගලයක් මුල් කරගෙන අපේ රටේ අධ්‍යාපනයේ දරන දරුවන්ට. මම මේ පොඩි ගොලේක ලියාගෙන නැත්තම් මට මේව පාඩම්. ඒ වුණත් මේකේ වචනයක්වත් එහාට මෙහාට කිව්වොත් වැඩක් වෙන්නේ නැහැ. ඒ නිසා මම මේක කිව්වා. පුතේ මේක හොඳට අහගන්න. පුතාලා සේවය කරන්න ඕනේ අපේ රටට. අපේ රටට සේවය කරන්න ඕනේ. ඔගොල්ලෝ පිටරට යන්න ඕනේ, ජාත්‍යන්තර අධ්‍යක්ෂීම් ලබන්න ඕනේ, විවිධ භාෂාවන් ඉගෙන ගන්න ඕනේ. නමුත් අපේ රටට සේවය කරන්න ඕනේ. මෙහෙ හුස්ම අපිට ඕනේ. මෙහෙ සුවඳ අපිට ඕනේ. ඒ නිසා පුතාලා මෙහෙට උදව් කරන්න ඕනේ. ඒ වගේම තමයි අම්මා තාත්තා. ගුරුවරු. අම්මා තාත්තා ගුරුවරු. මම සින්දුවක් කිව්වා මිහි මණ්ඩලයේ අඳුරු කුසේ දේවුල්පත අම්මා කියලා. මිහි මණ්ඩලයේ අඳුරු කුසේ දේවුල්පත අම්මා අහස්තලින් මරු කතරට වහින වැස්ස අම්මා සඳ නැතිරෑ සක්වල තරු එළිය කරන අම්මා උදාගිරෙන් ලොවට වඩින
लहिरु मंडल अम्मा पुते अम्मा तो उपमा वक्ने मैं सिंधु उपमा गुड़ा देना इर हाँ द तार का गस वेल गंगा ऐले दोले लुकुट लुकु उपमा गुड़ा देन उपमा वक्ने अम्मा तो अम्मा तो उपमा व अम्मा म वितराय ताता तो उपमा व ताता म वितराय इंसाफ उतार लड़ूला मैं अदर गद्दू शक्ति इंगाइए अम्मा ताता वों तट्ट बालानों गुरु रू वों तट्ट बालानों मागरट पैरा गुरुत्मी ताम अमाम सामरनो करुणारत्न अभिषेकर आया मन ताम सामरनो अमर देवस टे वम अध्यक्ष उससे लवादी ना नवत जीवित दुनिया आप इटर इंदा एवा आहरी मावश्य इति मंग मैं गी मम किया ने पुता लट मैं हाला बलन मैं गीयंग किएन दे पुताला अपे रटट सेवे करने उत्साह तरने मैं कम गायना कर मीटा विशिपा पट उड़ दी महाचार्य सुनील आर्य रत्न मैं के रचना है दुआ मैं तनु निर्माण करी मम माय सरुंगली वरल सली निसंसले गुआंतले अपिन मिदी विन रटकर यन्न हदन्ने उपन बिमट वैडिय तैना कोहेद तियन्ने सरुंगले बट पतुरिन नुंब सदुवे अपे लमाई सरुंगले लाटूला रली किरुवे अपे लमाई सरुंगले कुल अलवा हेड के रूवे अपे लमाई सरुंगले नुंब आसे अपे लमाई ताम बिमाई सरुंगले नुंब विनुविन गुटी कैवे अपे लमाई सरुंगले नूल्युदा उडरी अपे लमाई सरुंगले उडगियदा मतक नते अपे लमाई सरुंगले नुंब वागे रट हर यन अपे लमाई सरुंगले वरल सले निसंसले गुआंतले अपिन मिदी विन रट कद यन्न हदन्ने उपन बिमट वैडिय तेना कुहेद तियन्ने मगे कथाव दें मित्रिंग अवसान आई मम हितनवा मगे जीवित कथाव ताम केटी मम मेटिका कीवे ए तुलिंग पुतालट दुवलट यम किसी आदर्शयक लबा गन्न पुलुवन वुणा नम मम एकट संतोषाई मम अदत् इन्ने ताम सहल्लुवेन मट ओन देयक दैन अत्तरिन्न पुलुवन मम हितनवा श्रीलंकावे पुरवैसी दीनियक हटियट मट करन्न पुलुवन मगे विषय पतेन यम किसी देयक मम केरुवा केरुवा बहुम स्तुति कोटा।